ආයුබෝවන් ආයුබෝවන් පුතේ. ඉතින් 2028 උසස් පෙළ කරන ඔයාලව අපි ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. සරසවි සිහිනය, නීතිඥ සිහිනය තමන්ගේ හිතේ දරාගෙන ඔයාගේ බලාපොරොත්තු ගොන්නක් ඉෂ්ට කරගන්න තමයි අපේ ක්ලාස් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපේ පන්තියේ සිද්ධ වෙන වැඩපිළිවෙල මොකක්ද? ඒ වගේම අපේ පන්තියේ කාලසටහන මොකද්ද? මෙන්න මේ පිළිබඳව පොඩි දැනුවත් කිරීමක් තමයි පුතාට කරන්න යන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම පුතේ බය නැතුව ඔයා අපේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. ඔයාගේ නීතිඥ සිහිනය, ඔයාගේ සරසවි සිහිනය ඒකාන්තයෙන්ම අපි ඉෂ්ට කරනවා. රයිට්? ඉතින් අපි එහෙනම් වැඩේ පටන් ගමු. පුතේ අපි දන්නවා අපි දැන් 2020 28 උසස් පෙළ කරන්නේ. තවම අකුරක්වත් අපි දේශපාලන විද්‍යාව විෂය උගන්වලා නෑ ඔයාට. ඉතින් ඔයාගේ පන්ති කවද්ද පටන් ගන්නෙ? හරියටම පුතේ මතක තියාගන්න, එලාම් එකක් දාලා තියාගන්න, අප්‍රේල් 25 වෙනිදා හරියටම සෙනසුරාදා රාත්‍රී 8ට ඔයාගේ ඔන්ලයින් ක්ලාස් එක ආරම්භ කරනවා. අපි කවද්ද පටන් ගන්නෙ? අප්‍රේල් මාසේ 25 වෙනිදා හරියටම සෙනසුරාදා. කවද්ද? කීයටද? රාත්‍රී 8ට ඔයාගේ ඔන්ලයින් ක්ලාස් එක ආරම්භ කරනවා. පැහැදිලිද? ඔයාලගේ දන්න යාළුවන්ව සම්බන්ධ කරන්න. මේකේ විශේෂත්වය අප්‍රේල් 25 වෙද්දී, අප්‍රේල් 25 වෙද්දී ඔයාගේ නිවසටම ටියුට් එකක්, නිබන්ධනයක් ලැබෙන්න සලස්වනවා. රයිට්? ඒ නිබන්ධන අවශ්‍ය ළමයි නොමිලේ ඈ, නොමිලේ මට කියන්න ඕන එක. නොමිලේ රුපියලක්වත් ගන්නෙ නෑ. රුපියලක්වත් ගන්නෙ නෑ. තැපැල් මාර්ගයෙන් අපි මේ මෙහෙන් රුපියල් 200ක විතර මුද්‍රයක් ගහලා සුපිරි කිරි කිරි ටොයියා ටියුට් එකක් ඔයාගේ නිවසටම ලැබෙන්න සලස්වනවා දේශපාලන විද්‍යාව විෂයට අදාළව. පැහැදිලිද? රයිට්. ඉතින් මේ ටියුට් එක ඔයාලට ලබා ගන්න අවශ්‍ය නම් මගේ හච් නම්බර් එක ඔයා දන්න 078යි 44යි 37යි 231 මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා කියන්න සර් මට පළවෙනි පාඩමේ ටියුට් එක ඕන කියලා. ඔයාගේ ඇඩ්‍රස් එකයි ඔයාගේ ෆෝන් නම්බර් දෙකකුයි අපි අරගෙන ඔයාගේ නිවසට අප්‍රේල් 25 වෙනිදා වෙන්න කලින් අපි ටියුට් එක ලැබෙන්න සලස්වනවා. ලස්සන බොක්ස් ෆයිල් එකකුයි ඒ වගේම ටියුට් එකයි ඇතුළට දාලා ඔයාට ඒ ටික ලැබෙන්න සලස්වනවා. පැහැදිලිද? ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් එයාගේ නම්බර් එක මට දෙන්න. නැත්තම් මගේ නම්බර් එක යාළුවාට දෙන්න. මේ ටියුට් එක ඔයාට නොමිලේ රුපියලක්වත් සත පහක්වත් ගන්න නෑ. පුතේ අපි ළමයින්ට උගන්වන්න ඕන දැනෙන්න, ළමයින්ට උගන්වන්න ඕන සරසවියට හොයාගෙන යන්න. පුතේ තිබහ ඇති කරවන්න ඕන. හරි, වතුර වීදුරුවක් ළඟට ගෙනල්ලා දීලා ඒ පිපාසය නැති කරගන්නවට වඩා වතුර තියෙන තැන හොයාගෙන යන්න පුරුදු කරාට පස්සේ එයාට හැමදාම බඩගිනි එන්න එන්න තිබහ එන්න එන්න එයා හොයාගෙන යනවා. ඒ නිසා අන්න ඒ වගේ ඔයාට අපි මේ සරසවිය වෙත හොයාගෙන යන්න පාර විවෘත කරනවා. රයිට්? ඉතින් මේ ඒ සාමාර්ථ 281ක් දැන් මේ අපේ ක්ලාස් එක තුල මේ වගේ අද්විතීය වැඩපිළිවෙලක් තියෙන නිසා නිර්ලෝභීව රුපියලක්වත් ගන්න නැතුව ටියුට් එක එවනවා. ටියුට් එක අවශ්‍ය ඔයාට හරි මුළු ඉස්කෝලේටම හරි කමක් නෑ. නම්බර් එක දෙන්න මම ඔයාගේ නිවසටම මේ ටියුට් සෙට් එක ලැබෙන්න සලස්වනවා. පැහැදිලිද? රයිට්. එහෙනම් අප්‍රේල් මාසේ 25 වෙනිදා සෙනසුරාදා 2028 ඔයාගේ නීතිඥ සිහිනය, ඔයාගේ සරසවි සිහිනය සැබෑවක් කරන එක කරනවා. ඒ වෙනුවෙන් කරන වැඩපිළිවෙල අපි පටන් ගන්නයි යන්නේ 25 වෙනිදා රාත්‍රී 8ට. එහෙනම් මේ ගෲප් ලින්ක් එක හැමෝටම ෂෙයා කරන්න, දැනුවත් කරන්න. අපි අප්‍රේල් 28 වෙනි 25 වෙනිදා අපි ලයිව් ක්ලාස් එකේදී හම්බෙමු. අනිවාර්යෙන් ඔයාව ගොඩ දානවා. මම අනුරුද්ධ දිසානායක. හැමෝටම තෙරුවන් සරණයි.